කොරියන් විත් ලහිරු මගේ YouTube channel එකට ඔයාලා හැමෝම සාදරයෙන් පිළිගන්නවා. ඉතින් මේ channel එකෙන් ඔයාලට කියලා දෙනවා කොරියානු විභාගය සමත් කරගන්න අත්‍යවශ්‍ය කරුණු සහ පාඩම් කොටස්. ඉතින් අපි යමු අද වීඩියෝ එකට. හොඳයි, ඉතින් අද මම ඔයාලත් එක්ක ව්‍යාකරණ අංක 20 යටතේ කතා කරන්නේ අල් කායෝ කියන එක. ඉතින් මෙතන ඔයාලට පේනවා මෙතන කායෝ කියලා තියෙන. ඉතින් නමුත් මේක කියවෙන්නේ අල් කායෝ කියලා තමයි. අල් කායෝ. ඉතින් ඒක තමයි අද මම ඔයාලත් එක්ක කතා කරන්න යන්නේ. ඉතින් මේ ව්‍යාකරණයත් ඔයාලට නිතර හමු වෙන ව්‍යාකරණයක් සහ මේක ඔයාලට විභාගයේදී අනිවාර්යෙන් හමු වෙන ව්‍යාකරණයක්. හොඳයි, අද පාඩමට යමු බලන්න අපි. හරි, ඉතින් මේ අර්ථය ඔයාලට චූටි හැඳින්වීමක් කරලා තියෙනවා මෙතන අල් කායෝ කියන එක සම්බන්ධයෙන්. මුලින්ම කියන්න ඕන අල් කායෝ කියලා කියන්නේ කරන්නද එහෙම නැත්නම් කරමුද. කරන්නද එහෙම නැත්නම් කරමුද. හරි, ඒ කියන්නේ යම්කිසි ක්‍රියාවක් අවසරයක් ගන්නවා අපි කරන්නද කියලා අහනවා. එහෙම නැත්නම් කරමුද කියලා නිකන් අවසරයක් ගන්නවා වගේ දෙයකට තමයි මේ අල් කායෝ කියන එක භාවිතා වෙන්නේ. හොඳයි, ඒ අර්ථයේ චූටි හැඳින්වීමක් කරලා දීලා දෙනවා. අපි යමු හැඳින්වීම බලන්න. හරි, ඉතින් මුලින්ම තියෙනවා යම්කිසි ක්‍රියාවක් සම්බන්ධ අවසරය ලබා ගැනීමේදී. එන්න මම ඉස්සෙල්ලා උඩින් කිව්වා වගේ මොකක් හරි ක්‍රියාවක් කරන්න යනකොට ඒකට අවසරය ගන්න. ඒ කියන්නේ මොකක් හරි දෙයක් කරන්නද යන විමසීම සහ කැමැත්ත. එයාගෙන් කැමැත්ත අහනවා අපි මේ දේ කරන්නද? මම මේ දේ කරන්නද? අන්න ඒ අදහස තමයි මේ අල් කායෝ කියන එකෙන් එන්නේ. හරි, සහ කැමැත්ත විමසීමේදී එම ක්‍රියාව කරමුද යන්න විමසීම සිදු කිරීම සඳහා භාවිතා වේ. එහෙම නැත්නම් දෙන්න එකතු වෙලා කරමුද. ඒ කියන්නේ යෝජනාවක් විදියට. ඉතින් මේක අල් කායෝ කියන එක මෙන්න මේ විදියට තමයි යෙදෙන්නේ. කරන්නද කරමුද. යම්කිසි ක්‍රියා මූලයකට අල් කායෝ කියන එක යෙදලා තියුණොත් ඒකේ අවසානයේ අනිවාර්යයෙන්ම ඒ ක්‍රියාව කරන්නද එහෙම නැත්නම් කරමුද කියන එක තමයි වෙන්නේ. හරි, ඉතින් මේක කොටස් දෙකකට බෙදලා යනවා. මේ අවසානයේ සරයකින් අවසන් වේ නම් අල් කායෝ. අවසානයේ සරයකින් අවසන් වෙනවනම් අල් කායෝ තමයි යෙදෙන්නේ. ඉතින් හල් අකුරකින් අවසන් වෙනවනම් මේ විදිහට අල් කායෝ කියන විදිහට තමයි යෙදෙන්නේ. ඉතින් මේක සාමාන්‍ය ඔයාලා මේ වෙනකොට දන්නව කොට දුරට සරයකින් අවසන් වෙනවනම් මෙහෙම, හල් අකුරකින් අවසන් වෙනවනම් මෙන්න මේ විදිහට. ඉතින් මේක මේ වෙනකොට ඔයාලා දැනන් ඉන්න ඕන අනිවාර්යයෙන්ම මෙන්න මේ හල් අකුරු සහ ක්‍රියා මූල වලට ව්‍යාකරණ යෙදෙන ආකාරය. හරි, ඉතින් මේ අර්ථයේ අපි යමු ඊළඟ ස්ලයිඩ් එකට. හොඳයි, මෙතන අල් කායෝ කියන එක බෙදලා තිනවා තව ටිකක් පැහැදිලි වෙන ඔයාලට උදාහරණත් එක්කම. හල් අකුරක් නම් අල් කායෝ, ස්වරයන් නම් අල් කායෝ. ඉතින් ඔන්න ඔහම තමයි තියෙන්නේ දෙපැත්තට බෙදලා. ඉතින් අපි බලමු ඉස්සරම හල් අකුරක් නම් කොහොමද යෙදෙන්නේ කියලා. හොඳයි, මෙතන තියෙනවා ඉල්තා. ඉල්තා කියන්නේ කියවනවා. ඒකට මේ අල් කායෝ එක යෙදුනට පස්සේ ඒක කියවෙන්නේ මෙන්න මේ විදිහට. ඉල්ගල් කායෝ කියලා තමයි මේ කියවෙන්නේ. ඉල්ගල් කායෝ කියන්නේ කියවන්නද එහෙම නැත්නම් කියවමුද. අන්න ඒ වගේ අදහසක් තමයි මේකේ එන්නේ. හරි, ඉතින් ඊළඟ එක තියෙන්නේ මෙතන මන්දල්ද කියන්නේ හදනවා. ඉතින් මෙතන ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන මේ දයන් අයින් වුණාට පස්සේ මෙතන හල් අකුරක් තිබුණත් මෙතන එකතු වෙලා තියෙන්නේ අල් කායෝ විතරයි. ඉතින් මේක විශේෂ අවස්ථා යටතට ගන්න පුළුවන්. මේ අනිවාර්ය කියන්නේ මෙතන මේකට කියන්නේ ලයනු ભેදය කියලා. ඒ කියන්නේ මෙන්න මේ වගේ මම ඒක වෙනම ඔයාලට පාඩමක් විදියට කරන්නම්. මේ අවිධිමත් පිහිටීම් තමයි මේවා. ඉතින් මෙන්න මේ වගේ ඒවලට දැන් මෙතන හරිනම් එන්න ඕන. මෙතන අල් කායෝනේ. හරිනම් එන්න ඕන මෙන්න මේක තමයි මෙතනට එන්න. මේ දයන් අයින් කරලා මෙතනට මෙන්න මේ බිඳුව ඉරක් අල් කායෝ කියලා තමයි. නමුත් මෙතන එදිලා තියෙන්නේ මන්දල් කායෝ. ඒ කියන්නේ මෙතන ලයන්නක් මොනවත් නැහැ. කෙලිම මේකට තමයි එකතු වෙලා තියෙන්නේ මන්දල් කායෝ. ඉතින් ඒක ඔයාලට මම ඉස්සරහට කියලා දෙනම්. සමහර කට්ටිය දැනටමත් දන්නවා ඇති මේ ලයනු ભેදය ගැන. මම ඒක ඉදිරියේදී ඔයාලට පාඩමක් විදියට කරන්න. දැනට මේක ඔළුවේ තියාගන්න. මන්දල්ද කියන්නේ හදනවා, මන්දල් කායෝ කියන්නේ හදමුද එහෙම නැත්නම් හදන්නද. හරි, ඊළඟට තියෙන්නේ සදා කියන්නේ මිලදී ගන්නවා. මෙතන තියෙන්නේ සල්කායෝ කියලා කියන්නේ
මිලදී ගමුද? එහෙම නැත්නම් මිලදී ගන්නද? ඉතින් ඔයාලට මේක මං හිතනවා පැහැදිලි ඇති කියලා. ඉතින් මෙතන මේ දැන් මෙතන මම මේ කියලා දෙන මේ ටික ඔයාලට අපැහැදිලි නම් යටින් කමෙන්ට් එකක් දාන්න. මම තව චුට්ටක් පැහැදිලි කරලා දෙන්නම්. ඔයාලට අපැහැදිලි තැන මොකක්ද කියලා යටින් කමෙන්ට් එකක් දාන්න. මම ඔයාලට පැහැදිලි කරලා දෙන්න. අපැහැදිලිතාවයක් එක ඉස්සරහට යන්න එපා. මොකද එහෙම වුණොත් බෑ. හරියටම ෂුවර් කරන් යන්න ඕන මේක මෙහෙමයි කියලා. හොඳයි අපි යමු මේකේ යටතේ දීලා තියෙන උදාහරණ බලන්න. හරි. ඉතින් මෙතන තියෙනවා පොගි. ඒ කියන්නේ පොගි කියන්නේ උදාහරණ. ඉතින් මෙතන ඔයාලට ප්‍රශ්නය තමයි ගොඩක් කියන්නේ ප්‍රශ්නේ බලන්නකො මේ උත්තර වැඩි බලන්න යන්න බෑ. මේකට අදාළ වෙන්නේ අපේ පාඩමට අදාළ වෙන්නේ මෙන්න මේ ප්‍රශ්න වාචී පද දෙක. හරි. ඉතින් මෙතන ඒ යටතේ තියෙන අංක 1. මෙයොත් කියන්නේ කීයට සියේ මුණ ගැහෙමුද? සියේ කියන්නේ කීවෙනි පැයට මුණ ගැසෙමුද කියලා තමයි මේ අහලා තියෙන්නේ. මෙයොත් කියන්නේ කීයට සී කියන්නේ පැය. ඒ කියලා දැම්මම පැයට වෙනවා. කීවෙනි පැයට මුණ ගැහෙමුද? මේ තින්නේ මන්නදායකට මන්නල් කායෝ එකතු වෙලා. මන්නදායකට මේ අල් කායෝ එකතු වෙලා. ඉතින් එතකොට කීයට මුණ ගැහෙමුද? ඉතින් ඒක තමයි ඉතින් ඔයාලට මේක ගොඩක් එදිනෙදා භාවිතයේ යෙදෙනවා පාවිච්චි කරන්න පුළුවන් මේ අල් කායෝ එක. ඉතින් මේක ඔයාලට පේනවා මෙත්සියේ මන්නල් කායෝ කියන්නේ කීයට මුණ ගැහෙමුද කියලා අහන්නේ ඉන්න මෙහෙම. හරි. ඊළඟට මෙතන තියෙනවා 7ට මුණ ගැහෙමු. ඒක මෙතන අපේ ව්‍යාකරණෙත් එක්ක සම්බන්ධයක් නැහැ. මම ඒකත් දැම්ම ඔයාලට මේක වාක්‍ය සම්පූර්ණ වෙන්න මේ සංවාද සම්පූර්ණ වෙන්න. ඉතින් අංක 2 යටතේ තියෙනවා නෙයිල්. නෙයිල් කියන්නේ හෙට. දැන් මේ වෙනකොට මේ කච්චි කියන වචනේ දැනගෙන ඉන්න ඕනේ. මොකද අපිට හැම පාඩමකම උදාහරණවල වගේ මේ කච්චි කියන එක ඔයාලට යෙදිලා ඇති මම දාලා ඇති. ඉතින් මේ දේවල් ඔයාලා හුරු වෙන්න ඕන මේ වෙනකොට. ඉතින් කච්චි කියන්නේ එකට. කද්ද කියන්නේ එකට මේ තියෙන නිපාතේ කච්චි කියන්නේ එකට චොම්සිම් කියන්නේ දවල් කෑම මොගල් කායෝ කියලා මේ තියෙන මොගල් කායෝ කියන්නේ කමුද කියන යෝජනාව කමුද නෙයිල් කච්චි චොම්සිම් මොගල් කායෝ හෙට එකට දවල් කෑම කමුද. හරි. ඉතින් ඒ අර්ථයෙන් මෙතන මෙයා උත්තර දෙනවා. ඉතින් මෙතන උත්තරේ මේ අපේ ව්‍යාකරණයට සම්බන්ධතාවයක් නැහැ. ඉතින් මෙතන චුආයෝ කච්චි චොම්සිම් මොගෝයෝ කියලා කියන්නේ හොඳ එකට දවල් කෑම කමු කියන එක තමයි. ඉතින් ඔයා මෙන්න මේ වාක්‍ය දෙක බලන්න. මෙන්න මේ දෙක ඊට අමතරව මෙන්න මම දීලා තියෙන මෙන්න මෙතනත් බලන්න. මේ විදිහේ යෙදිලා තියෙන විදිය බලන්න. මෙන්න මේ ටික ඔයා මෙහෙම මාතෘකාව කරලා අරන් මේ ටික නෝට් එකක් දාලා තියාගන්න. ඉතින් මේ දේවල් ඔයාගේ පෙළ පොතේ තියෙනවා. ඉතින් ඔයාලා පෙළ පොත පාවිච්චි කරනවා නම් පෙළ පොතේත් මේ දේවල් තියෙනවා. ඉතින් පෙළ පොතේ තියෙන ව්‍යාකරණ තමයි මම කරගෙන යන්නේ. අමතර දේවල් කරගෙන යන්නේ නැහැ. ඉතින් මේක තියෙන්නේ 13 වෙනි පාඩමට අදාළ ව්‍යාකරණ තමයි මේක. ඉතින් ඔයාලා පොතේ තියෙනවා මීට වඩා ඇත්තටම මේ උදාහරණ තියෙනවා තව අභ්‍යාසات එක්කම. ඉතින් ඒක ඔයාලා කරන්න. මම ඔයාලට ඊට කලින් චූටි හැඳින්වීමක් තමයි මේකෙන් කරේ. හරි. ඉතින් අදට මේ ව්‍යාකරණය ගැන එච්චරයි පැහැදිලි කරන්න තියෙන්නේ. ඉතින් මෙතනදී ඔයාලට මොනවා හරි ගැටලුවක් මොනවා හරි තිබුණනම් අද ව්‍යාකරණය සම්බන්ධයෙන් යටින් කමෙන්ට් එකක් දාන්න. මම ඒකට තව උදාහරණත් එක්ක ඔයාලට යටින් පැහැදිලි කරලා දෙන්නම්. හොඳයි. ඉතින් තව දෙයක් කියන්න තියෙනවා මේ දවස්වල ඉතින් ඔයාලා ගොඩක් අය බලන් ඉන්නවා ඇඩ්මිෂන් එක සම්බන්ධව. ඉතින් ඇඩ්මිෂන් එක ගොඩක් අයට මැසේජ් එක ඇවිල්ලා නැහැ කියනවා පෙන්ඩින් කියනවා. ඉතින් ඒක සාමාන්‍යයි. ඒක ලොකුවට හිතන්න එපා. මොකද ලැබෙන ප්‍රමාණෙත් එක්ක ඉතින් ඇඩ්මිෂන් එක අප්‍රූව් කරන්න ඉන්න කාර්ය මණ්ඩලය අඩුයි. ඒ නිසා ඒක තමයි ඔයාලට පරක්කු වෙන්නේ. ඉතින් 22 පහ වුණා කියලා ගැටලුවක් කරගන්න එපා. 22 පහ වුණා කියලා මොකක්වත් වෙන්නේ නැහැ. ඔයාලට අප්‍රූව් එක ඒවි අනිවාර්යයෙන්ම. ඔයාලට මොනවා හරි ඔයාලගේ රිජෙක්ට් වෙලා නම් රිජෙක්ට් වුණත් 22 පහ වුණා කියලා ගැටලුවක් නැහැ. රිජෙක්ට් මෙසේජ් එක આવොත් ඔයා ඒකට එදාම හැබැයි සබ්මිට් කරන්න. ඒක පහ වෙනකන් තියන් ඉන්න එපා. එදාම සබ්මිට් කරන්න අනිවාර්යයෙන්ම. හොඳයි එහෙනම් අදට මම ගිහිල්ලා එන්නම්. ඔයාලට සුබ දවසක්.